guys, welcome. Please subscribe us to see us again. So අද අපි ඇවිල්ලා තියෙන්නේ කිරිබත්ගොඩ අලුතෙන්ම දාපු kandos chocolate stall එකට. බෝලේ මට දොරත් ඇරලා දෙනවා ඇතුළටම එන්න කියලා. ඒත් ඒ හරි බයින්නේ මං ගොඩක් දේවල් ගනී කියලා. So අපි food city වලින් ගන්න නිකන් chocolates තියෙන. ඒ chocolate උත් හැම જાතියම කියන්නේ kandos වල විතරයි. හැම જાතියම මෙතන තිබ්බා. cashew nut, walnuts හැම එකම මෙතන තිබ්බා. So මේ තියෙන්නේ අපි බලන්න ගියපු ටික handmade chocolates ටික. මෙතන රුපියල් 55 60 100 ගණන් වල 200 ගණන් වල ඒ හැම ගානකටම හැමෝටම ගන්න පුළුවන් price එකට handmade chocolates ගොඩාක් තියෙනවා. brownies, peanut toffees, cookies, clusters වගේ ගොඩාක් ಜಾති මෙතන තියෙනවා. එතනට ගියාම ඔක්කොම ಜಾති ගන්න හිත. fudge bars ඒ හැම එකම මෙතන. chocolate කන්න ආසය අනිවාර්යෙන් මේ වගේ තැනකට යන්න ඕන. kandos stall ගොඩාක් තැන්වල දාලා තියෙනවා. ඕලේ ඉස්සර කැම්පස් ඉන්න කාලෙත් මට ගෙනත් දීලා තියෙනවා. එයා නුවර තිබ්බ ස්ටෝල් එකෙන් එයා මට ගෙනත් දීලා තිනවා ගොඩක් chocolates, shape chocolates and bunny වගේ තියෙන ඒ වගේ chocolate බෝලෙත් ගෙනත් දීලා තියෙනවා. so මෙතන බලන්නකො wrap කරලා තියෙන ලස්සන powder chocolate heart shape ඒවා ගොඩයි. මේ වගේ ලොකු ඒවත් තියෙනවා. ඒ ලොකු chocolates නම් ඉතින් ගණන් මට ඒ ප්‍රයිස් එකට නම් මාරම worth. එතන ගියාම ඔක්කොම ගන්න හිතෙනවා. මම ඔක්කොම බැලුවා මොනවද ගන්නෙ කියලා. කෙනෙක්ට gift එකක් දෙන්න ඕනේ වුණත් මෙතන ගොඩාක් chocolates වගේ අපිට ගන්න පුළුවන්. මෙතනත් cookies එහෙමත් wrap කරලා තියෙනවා. මේ පල්ලෙහා තියෙන්නේ ඒ වගේ පොඩි shape එකකට හදපු chocolate එකක්. මේ තියෙන්නේ තව අපි අර නිකන් ගන්න chocolates එතන ගොඩාක් happy kandos කියලා කන හැම જાතියෙම chocolates මෙතන තියෙනවා. දකින්න නැති ඔය රාකි උඩම තියෙන bunny කෙනෙක් ඒත් chocolate bunny කෙනෙක්. ඒ වගේ ගොඩාක් જાති නා තව chocolate milk, hot chocolates ඒ හැම දෙයක්ම ගන්න පුළුවන්. අනිත් එක ඒ ඉන්ටීරියර් ඩිසයින් එක හරිම ලස්සනයි. ගොඩාක් ෆොටෝ ගන්න උනත් තැන් ගොඩාක් ලස්සනට තිබ්බා. මෙතන චොකෝ බාස්, බෝල ඒ වගේ තිබුණත් ඔක්කොම වගේ තිබ්බා. මේ තියෙන චොක්ලට් ඩ්‍රින්ක් එකක් ගත්තේ නම් බෝලෙත් ඒක බීලා යාකුව මාරම රසයි කියලා ඒ චොක්ලට් ඩ්‍රින්ක් එක මන් නම් බිව්වේ නැහැ ඒක. guys අපි මේ අරන් තියෙන හැම චොක්ලට් අයිටම් එකකම prices මන් description box එකේ දාලා තියෙනවා. බලන්න ඔයගලන්ට ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් ඒකත් දැක්කහම. අපි මේ චොක්ලට් ටික තෝරලා ගත්ත එනම අමාරුවේ මොනවද ගන්න කියලා හිතා ගන්න බැරුව හැම එකෙන්ම ගන්න හිතෙනවා. so මේ තියෙන්නේ අපි ගත්ත chocolates ටික. මෙතන cookies නුත් තියෙනවා. මේ chocolate ඔක්කොටම drink එකටයි ඒ හැම එකටම අපිට ගියේ රුපියල් 810ක් වගේ පොඩි ගාණක්. ඒ කියන්නේ මෙතන කොයි වගේද prices කියලා හිතා ගන්න පුළුවන්. ඕලේ මේ try කරන්නේ dark chocolate එක. එයා dark chocolate වලට ගොඩක් කැමති. මම නම් ටිකක් confused වෙලා ඉන්නේ මොකද්ද මුලින්ම කන්නේ කියලා. so මම මේ try කරන්නේ mint scent chocolate එක. ඒකේ මැද රසම mint syrup එකක් තියෙනවා. මම මේ mint රහට කැමති නිසා තමයි මම ඒකත් ගත්තේ. ඒක ඇත්තටම ගොඩක් රසට තිබ්බා. so ඊට පස්සේ මම මේ try කරන්නේ rose shape milk solid කියලා chocolate එකක්. ඒක රහ මට මුලින්ම හිතා ගන්න බැරුණා මේ මොකක්ද කියලා. ඒක ඇත්තටම හරිම රසයි. ඒකත් හරි රසට තිබ්බා. and ඒකේ shape එක හරිම ලස්සනයි. රෝස මලක් වගේ තිබ්බේ. ඒකයි මම ඒකත් ගත්තේ. shape එක ලස්සන නිසා. ඊට පස්සේ තමයි මම මේ try කරන්නේ orange scent කියලා chocolate එක. so ඒකත් මම expect කරේ අර mint scent වගේ එහෙම තියෙයි කියලා. ඒ වුණාට මේකේ මැද අර පොඩි juice එකක් වගේ orange flavour එක තියෙන්නේ. ඒක මාරම රසයි. ඒක හැලුණත් ඒක මගේ අතේ. ඒක මම හිතුවේ නෑ එහෙම තියෙයි කියලා. මේක හරිම රසට තිබ්බා. ඒක තමයි මම එතනින් ඒ වෙලේ කාපු ඒවෙන් ආසමටම තිබ්බේ එක. මේ orange flavour එක හරිම රසයි. ඒක නම් හරිම රසයි. මම ඒක බෝලටවත් දුන්නා. ඒක ඔක්කොම ටික කෑවා. මොකද ඒක ඒ තරමටම රසට තිබ්බා. අනිවාර්යෙන් ඕගොල්ලොත් ඒක try කරන්න. හිතන්නේ අපි මෙතනින් chocolate items 12ක් විතර ගත්තා. so මම මේ try කරන්නේ chocolate wafers එක. ඒක උනේ රුපියල් 80යි. ඒක මං හිතුවට වඩා ගොඩක් රසක් තිබ්බා. thick chocolate layer එකක් ඒ wafers එක වටේට තිබ්බා. so ඒකත් මාරම රසට තිබ්බා. අපි ගන්න kit kat එකක් වගේම ටිකක් රස. ඒක ඇත්තටම රසට තිබ්බා. wafers එක ටිකක් ඊට වඩා ටිකක් ලොකුයි. ඒ වුණාට මේකේ වටේ ලොකු chocolate layer එකක් තිබ්බා. so ඒකත් හරිම රසට තිබ්බා. මේ ඔක්කොම වෙලෙ මම try කරන්න ගියේ නැහැ. මොකද chocolate රහ වැඩි වෙලා හිටියේ වෙලේ. ගොඩාක් chocolate කාපු නිසා. so ඔයාලත් අනිවාර්යෙන් මෙතනට යන්න. and that's it for today and thank you for watching.